frozen remake that's me. මේ මල්ලි අරුනම් පැනල් ගහන සීන් එකෙන්මයි ෂොට් දෙක වැදුනේ මටයි රසායනයටයි. ඔව් පැනල් නේද? AWM එකක් කියන්නේ බං යකෝ උඩ පැන පැන ගෙහුවේ හෙඩ් එක වා. මම ළඟට එනකන් දන්නේ නැහැ. ඔබ කියනකම් මන් දන්නේ නැහැ. කොහෙද යන්නේ? ගෙල් ප්ලේට් කියලා දානවා. Thank you බං ආදරේ. අර කොල්ල හිටපු හින්දා හොඳයි මැරෙන්න මැරෙන්න හීල් කළා. යකෝ එතන මම මෙඩි ගහනකන් හිටියා නා රසන්. ඇහෙනවා රසන්? එතන මම මෙඩි ගහවන රසන් අර ළඟට රස් කරලා අපි දෙන්නටම කෙලිනවා. මං ඒකයි වුණ ඔක් කරගත්තේ. ඔව් ඔව්. නැත්තම් මාත් හීල් වෙලා ගහන්න මාත් අහසයි නොක් නොවි. අනිවාර්යයෙන්. සැන්ට මොකෝ කතා නැත්තේ? දෙන්නම් කාට හරි. බලි මෙතන හැලුවා මේ ඇතුල් යන තැනම හැලුවා. තව කොටස කොට ස්නෑපරයන් මෙතැනින්ම හම්බුණා නම් ආස හිතේ. ඒ අර ගිනි ගන්න දෙන්නත් තියන අය. ආ ගිනි ගන්න මං ෆය කරලා බැලුවේ නෑ. මං හිතුවේ එහෙම වෙන්නේ කියලා. පොඩි හෑන්ඩ් හෑන්ඩ් කැනොන් යන්නේ. ආ කැනොන් ලොන්චර් යන්නේ නේද? උඹට කන් දෙක ඇවිල්ලා කෙලියේ. ඔය ආ ඕක තමයි අර සද්ද ඇහෙන්නේ දැන්ට. ඒ එකෙන් දැන්ට ඒක ඩැමේජ් එක පෙන්නන්නේ නෑ නේද? ජපන් වලින් ගුඩ් නයිට් කියන්නේ කොහොමද කොන් බන්නවා බා? ඒ ලස්සනයි නේද සන්ද? හෙල්මට් එකක් තිබ්බොත් කියවා. හෙල්මට් එකක් තියනවා. මොනාද බා? මොනාද රසාන්? රසාන් දෙමළ කියනවා බා. චොප් එකේ තියනවාද කියලා පොඩ්ඩක් බලපන්. ස්නයිපර් දාලාද කියලා මම හිතන්නේ තාම නැහැ. නෑ මං කියන්නේ මේ මෙතන නෝමල් ෂොප් එක. අපි පොදිනවා. අම්මට උඹලව හිගියාද බං කියන්නෙත් නැතුව. නෑ බං තාම දීලා නෑ ගයිස්. මේ මෙතන ඩ්‍රොප් පැක් කරලා තියෙනවා. වරෙන් එක ලෝඩ් කරමු. කවුරු වරනේ මේ යංකෝ හතරම. නෑ අල්ලපු කෙනාගේ තිබෙනවා නේද?
එන මේ එන මේ එන මේ හරි වුණෝ උඹ කියල විද්දා මේ මෙතන කන්ටර පෙට්ටේ කවට එකක් ගියා මෙතන මේ මෙතන කන්ටර පෙට්ටේ කවට එකක් ගියා ඕනේ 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 අඩේ මිස් වුණාවා සැන්ටා මාක් ඇද්දා නෝක සැන්ටා මේ ගෙදර ඉන්න එපා මේ එන්න මෙත් ඉන්නවා මේ අරූලට දැක්කනේ AWM මේ මම බෑකප් දීපන්කෝ මට හැබැයි අරූලකට එපා ඕක දැම්බ හැපේ එකක් නේ ඕක වැඩක් නැහැ දෙන්න මෑම දෙන්න මෑම මල්ලි රසන්න මෑම මාත් එන්නම් මෙතන මේක ලෝඩ් කරලා ඒ වරේ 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 එනවා එනවා පොඩ්ඩක් කල්ලා දේවා එනක බයි ඉන්නේ අපරක් කල්ලා ඉන්න මීටර් බලනයි අපරක් කල්ලා ගිහින් ගෝල් කල්ලා ගිහින් බලෝඩ් හයි මල්ලි තේරෙන්නේ නැහැ වම්බු කියන එක මේක ගහපන් අටෝ මේ ළඟේ ගන්න සති ගෝල්ලක් ගහකො සති ගෝල්ලක් ගහපන් බරු නැමේ හෙල්ප් මී කැප්චර් ද බඩි මේ බෙන්ච් ඒ මට අපෝට්ටක් ඕනේ ඒ ඒ ෂොප් එකෙන් අල්ලනවා බා capturing the revival point ගහපා ඔකට ගහපා සති ඇවිල්ලා ගහපා ඔකට කෙලපන් අඩෝ ඉමෝට් දානවා ඉමෝට් දානවා bari bari අර උඹ අල්ලපන් උතනින් අල්ලපන් උඹ උතනින් අල්ලපන් නයිස් බා ගහපන් එලම තවම අයියෝ මල්ලේ අපරාදේ මල්ලේ ලැජ්ජාවක් තියෙනවද හරි හරි මේ බලමන් එකක් ගහලා රගන රැඟිල්ල උඹලව අල්ලනවට වැඩිය හොඳයි වර අසානියව එහෙම බයි මම මෙහෙ ඉන්නානේ මම මැරෙන්නේ ඒ පිටිපස්සේ ඉන්නේ කවද මන්ද නැහැනේ මැරෙන්නේ උන් රෙද්දක් ඇදගෙනද මං ඉමෝට් දාන්නේ ඒ හරිනේ අමාරු අඩෝ ඔව් මං සිරාවටම ඕපන් එකේ මූ මූ වගේ අමු අර ස්කෝප් ස්කෝප් තැන්කියෝ ආදරේවා